Ravi Madala, Ravi Madala, Ravi Madala. YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. වෘශ්චික ලග්න හිමි ඔබට මේ අගෝස්තු මාසය කොහොමද? වෙනදට වඩා ඔයාට මේ කාලය යහපත් කාලයක් බවට පත් කරගන්න පුළුවන්. හිතේ සතුට සැනසීම ඇති කරගන්න පුළුවන් කාලයක්. විවාහ ජීවිතය තුළ සමගිය සතුට ඇති කරගෙන කටයුතු කරන කාලයක්. අවිවාහක අයට මංගල යෝග උදා කරන කාලයක්. ආදරවන්තයින් අතර ගැටලු පැවතුනා නම් ඒ තත්ත්වයන් අවම කරගෙන දෙදෙනාට අවබෝධයෙන් කටයුතු කිරීමට හැකියාව පවතින කාලයක්. ඔයාගේ අනාගතය පිළිබඳව ඔයා ගන්නා තීරණ හොඳින් හිතලා මතලා මේ කාලය තුල ගන්න. ඔයාට මේ කාලය තුල අනාගතය සඳහා ආර්ථික තත්ත්වය වැඩි දියුණු කර ගැනීම සඳහා ඔයාට මේ කාලය යහපත් කාලයක් බවට පත් කරගන්න පුළුවන්. නිවාස, ඉඩකඩම්, වාහන මේවා මිලදී ගන්න ඔයා හිටියනම් අන්න ඒ බලාපොරොත්තු ඔයාගේ ඉටු කරගන්න පුළුවන් කාලයක්. මේ කාලය තුල අමනාප වෙලා හිටිය අය පවා ඔයත් එක්ක මිතුරුකම් හදාගන්න කාලයක් මේ කාලය. ඔයාගේ තැන්පතු මුදල් ඔයාට වැඩි දියුණු කරගන්න පුළුවන්. ඔයාගේ ආර්ථිකය සඳහා ඔයා සැලසුම් හදාගෙන ඉන්නවා නම් ඒ සැලසුම් ක්‍රියාත්මක කරන්න ඔයාට ලාභ ලැබීම් ඇති කරන කාලයක් තමයි මේ කාලය. ශනි මහ දශාව අතුරු දශාව ගත කරන අය ඉන්නවා නම් අන්න ඔයාලට නම් මේ කාලය අසුබ කාරණා මතු කරන්න පුළුවන්. වරින් වර සිත් රිදීම් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි වැටීම්, තැලීම් වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. බය වෙන්න එපා මෙහෙම කිව්වට ඔයා බුද්ධිමත්ව හොඳින් හිතලා මතලා ඉතා ඉවසීමෙන් කටයුතු කරන්න. ඔයාට පරිස්සම් වෙලා වැඩ කටයුතු කරන්න තමයි අපි මේ දැනුවත් කරන්නේ. පොදුවේ ගත්තහම වෘශ්චික ලග්න හිමි ඔබට මේ කාලය වාසනාවන්ත කාලයක්. ඔයාගේ ඉදිරි අනාගතය සඳහා වැඩ කටයුතු ආරම්භ කරන්න, නැවතිලා තිබුණු වැඩ කටයුතු පටන් ගන්න ඔයාට හැකියාව පවතින කාලය. ඒ නිසා උනන්දුවෙන් වැඩ කටයුතු වල යෙදෙන්න ඔයාගේ අනාගතය වාසනාවන්ත කරගන්න ඔයාට පුළුවන්. එහෙනම් ඔයාට යහපතක්ම වේවා.